මගේ පෙහ පිටිම 30ක් තියෙනවා කියලා මතක තියාගන්න. ඒක නම් මතක් කරලම ගන්න ඕනේ. ඔව්, අර කමර්ෂල් බැංක් එකෙන් ගත්ත ඒ ගංගාරේ තාම. ඇයි අනිත් 10? ඒකෙදි මම මොනවා හරි කරගන්න. අනේ මේ ඒක බර්ත්ඩේ ප්‍රසන්ට් එක. නෑ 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 නෑ. බර්ත්ඩේ එක මොකුත් දෙන්නේ නෑ උඹට. හරි. ඇයි යකෝ? දැන් ආයෙ ඔන්න ඒක බර්ත්ඩේ එකට කියලා හිලව් කරනවා. ඔව්, අර ඇඳුම් අරන් බලන් අරන් දීපු එක නම් ඒකට ෂේප් කරගන්න පුළුවන් නේද? ඒක තමයි මං කිව්වේ ඉතින්. ඇඳුම් ගත්ත 10 නෙමෙයි. මං තව 10,000ක් ඔයාට ට්‍රාන්ස්ෆර් කරා. ඇඳුම් ගන්න 5000 ගානයි නේ ගියේ ඇකවුන්ට් මේ ක්‍රෙඩිට් කාඩ් එකේ. හරි, එතකොට ඔයාට මම 30ක් දෙන්න ඕනනේ ඇකවුන්ට් වලින් දාපුවට. ඔව්, ක්‍රෙඩිට් කාඩ් එකේ 5000 ගාන නැතුව. ඇඳුම් ගත්ත එකේ 5000 ගාන නැතුව. හරි බං, ඒක තමයි මම කියන්නේ. ඔව්. උඹට සල්ලි ඇකවුන්ට්ස් වලින් ගත්ත ඒවාට 30ක් දෙන්න ඕනේ. ඔව්. ආ ඉතින් එච්චරයි. ආ. ඇඳුම් ගත්ත ඒවා ඒ උපන්දිනේට. ආ? අයියෝ. ආ. හිටපන් ඔය කන්න කියන එක තවත් අඩු කරනවා. ඇහුවේ මොනවාද උපන්දිනේට ඕන, මොනවාද උපන්දිනේට ඕන කියලා. හොඳ වැඩේ මට. හොඳම වැඩේ. හොඳම වැඩේ උඹට. ඔහොම වෙලා මදි උඹට.